Welcome to Capital One Academy. අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ ගොඩක් අය අපෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් ගැන. Direct shipping කරනකොට මොනවාද අපි exclude කරන්න ඕනි countries කියලා. එතකොට මම කලින් වීඩියෝස් වලදී මේක ඔයාලට කෙටියෙන් කියලා දුන්නා කොහොමද මේ වැඩේ කරන්න කියලා. නමුත් අද මම මේ වීඩියෝ එකේදී ඔයාලට හරියටම කියලා දෙන්න යන්නේ මේක permanently ඒ කියන්නේ direct shipping විතරක් කරන කෙනෙක්ට කොහොමද මේක permanently හැම ලිස්ටින් එකටම හදාගන්න කියලා තමයි අද මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ. ඒ වගේම තමයි මේ වීඩියෝ එක පළවෙනියට බලන කෙනෙක් නම් ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. මොකද අපි eBay ගැන, eBay dropshipping සහ direct shipping ගැන free full course එකක් අරන් යනවා. ඒ වගේම තමයි online platform හරහා මුදල් උපයන්න පුළුවන් ඉතාමත් සාර්ථක ක්‍රම ගැන අපි මේ Capital One Academy කියන YouTube channel එකෙන් කතා කරනවා. එතකොට ඔයාලට අපිව subscribe කරලා bell icon එක click කරලා තිබ්බොත් අපිත් එක්ක එකතු වෙන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මාස 8ක් වගේ ඉතාමත් කෙටි කාලයක් තුලදී අපි subscribersලා 5000ක් ප්‍රහු කරා මීට දවස් 2-3කට කලින්. ඇත්තටම ඔයාලගේ support එක නිසා තමයි මේ හැම දෙයක්ම අපිට ඉක්මනට achieve කරන්න හම්බුනේ. හරි, අපි එහෙනම් යමු වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට කොහොමද අපි මේ වැඩේ හරියටම කරන්න කියලා. හරි, ඉස්සෙල්ලම අපිට අපේ eBay එක open කරගන්න සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මම ඔයාලට කලිනුත් දීලා තියෙනවා අපේ ලංකාවේ ඉඳන් ශ්‍රී ලංකාවල ඉඳන් direct shipping කරන countries ටික මොනවාද කියලා. ඒ වගේම තමයි මේ countries වල ඒ countries වලට යවද්දී අපිට කොච්චර මුදලක් ගත වෙන අපිට ස්පෙන්ඩ් කරන්නත් සිද්ධ වෙනවද කියලා මම ඔයාලට කලින් PDF එකක් දීලා තියෙනවා. මේ PDF එක මම direct shipping videos වල අපේ description එකේ මම මේකේ link එක දාලා තියෙනවා. එතකොට මේ වීඩියෝ එකෙත් මේක මම මේකේ link එක දාලා තියෙනවා. එතකොට ඔයාලා මේක හදාගන්න යද්දී අනිවාර්යයෙන්ම මේ foreign post rates ටික බලන්න ඕනි. ඒ වගේම තමයි මෙතන තියෙනවා ලංකාවේ ඉඳන් ship කරන හැම country එකක්ම තියෙනවා. එතකොට ඔයාට දැන් මේ method එක use කරනවා නම් මෙන්න මේ materials විදිහට තමයි යවන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට උපරිම මෙතනදී 2 kg කිලෝ දෙකක් තමයි යවන්න පුළුවන්. foreign air mail rates air mail එකේ ඔයාලට යවන්න පුළුවන් උපරිම 2 kg විතරයි. එතකොට මෙතනදී 2 kg වලට යන prices ටික ඒ ඔක්කොම ටික මෙතනදී බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ email rates උත් තියෙනවා. එතකොට මේ full PDF එකම මේ PDF එකේ link එක මම ඔයාලට මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම්. හරි. එතකොට මේ තියෙන්නේ countries ඔක්කොම 200 ගානකට ලංකාවේ ඉඳන් 239කට airmail support කරනවා. සාමාන්‍යයෙන් අපි airmail use කරන එක තමයි ගොඩක්ම අපිට ගැලපෙන්නේ. මොකද අපි සාමාන්‍යයෙන් registered post යවද්දී ඒක airmail තමයි යන්නේ. එතකොට සාමාන්‍යයෙන් අර අපි ගොඩාක් කිලෝ 5ක් 6ක් වගේ යවනවා නම් අපිට email තමයි යවන්න වෙන්නේ. නමුත් ඔයාලා මේ eBay direct shipping වලට ඔයාලා අනිවාර්යයෙන්ම ග්‍රෑම් 250ත් කිලෝ දෙකත් අතර ප්‍රමාණික බඩු යවන්න. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් දවස් 30ක් දවස් 21ක් දවස් 30ක් 35ක් ඇතුළතදී අනිවාර්යයෙන්ම ඔයා ටාගට් කරන country එකට ඔයාට මේ products ටික යවන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා අපි exclude කරන්නේ මෙතන නැති countries ටික. ඇයි අපි country එකක් exclude කරන්නේ? අපි country එකක් exclude කරන්නේ අපිට ඒ country එකට service එකක් දෙන්න බැරි නිසා. ඒ කියන්නේ අපිට ඒ country එකෙන් order එකක් ආවොත් ලංකාවේ ඉඳන් ship කරන්නේ නැති නිසා අපිට ඒ order එක fulfill කරන්න ඒ කියන්නේ අපිට ඒක fulfill කරන්න බෑ. එතකොට අපි අනිවාර්යයෙන්ම ඒ රටවල් ටික block කරන්න ඕනේ. මොකද අපිට service එකක් දෙන්න බැරි රටවල් වලින් අපිට හැම වෙලාවෙම orders එන්න ඇවිල්ලා අපි හැම වෙලාවෙම එයාලගේ orders cancel කරලා දිගටම refund කරන්න ගියොත් අනිවාර්යයෙන්ම eBay එකෙන් අපේ account එක review කරලා අපේ account එකට restriction එකක් හෝ සමහර විට permanentlyම suspend වෙලා යන්න හැකියාවක් තියෙනවා. ඒක නිසා හොඳට මතක තියාගන්න තමන් මේ වැඩේ කරද්දී තමන්ට එන refund ප්‍රමාණය අනිවාර්යයෙන්ම අඩු කරගන්න. මොකද අපි දන්නවා සාමාන්‍යයෙන් ශ්‍රී ලංකන් IP වල ගොඩක්ම විදිහට accounts suspend වෙනවා. ඒක නිසා තමන්ගේ account එක පරිස්සමෙන් පාවිච්චි කරන්නත් කියලා මට ඔයාලට කියන්න සිද්ධ වෙනවා. හරි. ඊළඟට ඔයාලට තියෙන මෙතන hi කියලා ඔයාලගේ නම ඇති. ඊළඟට ඔයාලට පුළුවන් මෙතන account settings වලට යන්න. මෙන්න මේ account settings click කරගන්න. account settings click කරගත්තට පස්සේ මෙන්න මෙතන පහලින් ඔයාලගේ ඇති
shipping preferences කියලා එකක්. මෙන්න මෙතන selling preferences කියලා එකක් තියෙනවා. shipping preferences කියලා එකක් තියෙනවා. මෙන්න මේ shipping preferences කියන එක ඔයාලා ක්ලික් කරගන්න ඕනේ. මෙන්න මේ shipping preferences කියන එක ක්ලික් කරගත්තට පස්සේ මෙතන ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් exclude shipping locations කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන exclude shipping locations කියලා එකක් තියෙනවා. ඒ වගේම තමයි අපි ඊළඟට කතා කරමු තව වීඩියෝ එකකින් මේ rate table එක ගැන කෙලින්ම හදාගන්න විදිහ. එතකොට අද exclude shipping locations. හරි. ඊළඟට දැන් ඒක මේව කරගත්තාට පස්සේ අපිට පුළුවන් මේක edit කරගන්න. edit කරගත්තාට පස්සේ මම කලින් block කරගත්ත countries ටිකක් තියෙනවා. අපි ඒ countries ටික මම දැනට unblock කරගන්නම්. හරි. ඊළඟට දැන් ඔයාලට කරන්න තියෙන්නේ ඔයාලගේ මෙන්න මේ PDF එක බලන්න ඕනි. මෙන්න මේ PDF එක බලාගෙන ඔයාලා ඉස්සෙල්ලම කරන්න තියෙන දේ තමයි මේකේ තියෙන මෙන්න මේ Alaska and Hawaii US APO FPO US මෙන්න මේක PO box ඒ ටික block කරගෙන ඉන්න. හරිද? ඊළඟට ඔයාලා කරන්න තියෙන්නේ මෙතන මේ හැම එකටම ටික් එකක් දාගන්න. ටික් එකක් දාගත්තට පස්සේ ඔයාලා මේකේ තියෙන හැම country එකක්ම දැන් exclude කරලා තමයි තියෙන්නේ. මේකේ තියෙන හැම country එකක්ම exclude කරලා තියෙන්නේ. මේ විදිහට දැන් ඔයාලට පේනවා ඇති මේ හැම country එකකම හැම region එකකම තියෙන හැම country එකකම ඔයාලා exclude කරලා තියෙන්නේ. මේ ඔක්කොම වල ticks අපි දාලා තියෙන්නේ. දැන් ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ අර PDF එක බලාගෙන PDF එක බලාගෙන දැන් මෙතන ඇෆ්ගනිස්තාන් කියන එක තියෙනවා. හරි. ඊළඟට අපි මේකේ ගිහිල්ලා ඇෆ්ගනිස්තාන් තියෙන ඒෂියා වල එතකොට ඇෆ්ගනිස්තාන් වල ටික් එක අයින් කරනවා. එතකොට අපි මේ country එක exclude කරන්නේ නැහැ. මොකද අපිට ඒ country එකට service එකක් දෙන්න හැකියාවක් තියෙනවා. ඊළඟ country එක ගත්තම මෙන්න මේක ඊළඟ country එක. හරි. එතකොට ඒ වගේ අපි එකක් දෙකක් කරලා බලමු. හරි. ඊළඟට මේ තියෙන්නේ ඊළඟ countries දෙක. හරිද? එතකොට මේ වගේ ඔයාලා unblock කරගන්න ඕනි. හරිද? මේ විදිහට unblock කරගන්න ඕනි. එතකොට සාමාන්‍යයෙන් මේක ටිකක් වෙලා යන වැඩක්. හරිද? ඒක නිසා තමන් පොඩ්ඩක් නිදහසේ ඉද්දී මේ PDF එක බලාගෙන ඔයාලට පුළුවන් එක මෙතනින් අයින් කරගන්න. එතකොට ඒ විදිහට තමයි ඔයාලා මේ වැඩේ කරගන්න ඕනි. එතකොට අනිවාර්යයෙන්ම ඔයාලට හොඳ idea එකක් තියෙන්න ඕනි මේකේ තියෙන countries ගැන. ඒක නිසා හොඳට බලන්න මේකේ තියෙන ගොඩාක් countries. එතකොට දැන් අපි දැන් මෙතන ගොඩාක් ඒවට ටික් දැම්මට මෙතන ගොඩාක් තියෙන countries untick වෙනවා. එතකොට සාමාන්‍යයෙන් ඊටමත් සුළු countries ප්‍රමාණයක් තමයි අපි exclude කරන්නේ. එතකොට මේ විදිහට ඔයාලට පුළුවන් මේක බලාගෙන මේ ටික අන්ටික් කරගන්න හැකියාවක් තියෙනවා. දැන් එතකොට සාමාන්‍යයෙන් ඔයාලා හරියට හදාගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. හරිද? දැන් මම මේක කලින් ඔයාලට අවශ්‍ය වෙන නිසා මෙහෙම එකක් හදාගත්තා. එතකොට මම මේකේ වෙනම PDF එකක් හදලා Google Drive link එකක් දාලා තියන්නම් මගේ වීඩියෝ එකේ link එකේ. හරිද? එතකොට වීඩියෝ එකේ description එකේ මම මේ link එක දාලා තියන්නම්. එතකොට ඔයාලට ඉතාමත් පහසුයි. එතකොට මොකද මේකේ තියෙන ඒවට විතරයි ඔයාලට ටික් දාන්න තියෙන්නේ. එතකොට මම කලින් කිව්වා ඔයාලට මතක ඇති මේකේ තියෙන ගොඩක් countries untick වෙනවා. එතකොට මේ ඒෂියා කියන region එකේ ගත්තම මේකේ අපි block කරන්නේ ශ්‍රී ලංකා එකයි මෙන්න මේ country එකයි. ඊට පස්සේ අපි බලන්න මේ ටික් වැටිලා තියෙන්නේ ගොඩක්ම දැන් Middle East වල නම් අපි ෆුල්ම සර්විස් එක දෙනවා. එතකොට නෝර්ත් ඇමරිකා වල අපි බ්ලොක් කරලා තියෙන එක ඒ කියන්නේ එක්ස්ක්ලූඩ් කරලා තියෙන්නේ ග්‍රීන්ලන්ඩ් එකයි සෙන්ට් පෙරි ඒකයි අපි තම බ්ලොක් කරලා තියෙන්නේ. එතකොට අපි සවුත් ඇමරිකාව ගත්තම ඉක්වඩෝර් තමයි අපි එක්ස්ක්ලූඩ් කරලා තියෙන්නේ. එතකොට සවුත් ඒෂියා වලට අපිට ෆුල් සර්විස් එකම දෙන්න හැකියාවක් තියෙනවා. එතකොට මම මේකේ PDF එක ඔයාලගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. හැබැයි ඔයාලා මේක කියවලා ඉන්න වෙනවා. මොකද ඔයාලා මේක කියුවේ නැත්නම් ඔයාලා දන්නේ නැහැ කොච්චර කොස්ට් එකක් යනවද ඔයාගේ ප්‍රොඩක්ට්ස් යවන්න. එතකොට මේකේ එයාමේල් රේට්ස් ටික තියෙනවා. ඒ වගේම තමයි ඊට පහලින් ෆොරින්
සීමේල් රේට්ස් ටික තියෙනවා. එතකොට ඔයාලා මේ දෙපැත්තම බලන්න ඕනේ. එතකොට දැන් සීමේල් එකෙන් මේ තියෙන්නේ expedite mail services කියලා. එතකොට මෙන්න මේ expedite වලින් countries 38කට විතරයි යවන්නේ. එතකොට ඒ countries ගැනත් ඔයාලා හොඳ අවධානයක් දෙන්න ඕනේ. එතකොට මේ countries ටිකත් අපි අතෙන්දී unblock කරගන්නවා. එතකොට මේ කිලෝ එකකට කොච්චර කිලෝ 6කට මෙච්චර ගාණක් යනවා. එතකොට ඒ විදිහට ඔයාලට මේ PDF එක බලාගෙන ඔයාලට pricing එක කරගද්දි සහ exclude කරගද්දි ඔයාලට හොඳ idea එකක් ගන්න හැකියාවක් තියෙනවා මේ වැඩේ කොහොමද කරන්න කියලා. එතකොට මම මේකේ screenshot ටිකක්, ඒ කියන්නේ මේ මගේ account එකේ මම screenshot ටිකක් ඔයාලට දාන්නම්. එතකොට ඔයාලට මේ ටික ඔක්කොම හදාගෙන ඉවර වෙලා ඔයාලා දැනට listing දාලා තියෙන කෙනෙක් නම් ඔයාලට පුළුවන් මෙන්න මේ also apply to current listing කියලා තියෙන්නේ. When you have apply your shipping exclusion එතකොට මේ මෙතන ඒකේ detail එක තියෙනවා. එතකොට ඔයා දැනටත් listing දාලා තියෙන කෙනෙක් නම් direct shipping කරන ඔයාලට පුළුවන් මේකට ටික් එකක් දාගන්න. එතකොට ඔයා දැනට දාලා තියෙන listing වලටත් මේ settings ටික ඔටෝම හැදෙනවා. එතකොට මේ block කරන්න ඕනි countries ටික block කරගන්න. එතකොට ඔයාලට දිගටම හැම වෙලාවෙම මේක ඔටෝම වැටිලා තියෙනවා ඔයාලා listing එකක් දාන්න යද්දි. එතකොට ඒක ඔයාලට ගොඩක් ලේසි. මොකද listing එකෙන් listing එකට එක exclusion list හදන්න ඕනේ නැහැ. ඔයාලට මේ අලුත් update එකෙන් පස්සේ one shot එකපාර මේ ටික හදලා දැම්මට පස්සේ ඔයාලට ඉස්සරහට එන හැම listing එකකටම මේ විදිහට exclude කරපු countries ටික ඔටෝම වැටෙනවා. එතකොට එකෙන් එක කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. එතකොට මම මේකේ අවශ්‍ය දේවල් ටික description එකේ දාලා තියන්නම්. එතකොට අනිවාර්යෙන්ම ඒ දේවල් ටික බලලා Tamanට අවශ්‍ය විදිහට ඔයාට නිදහසේ ඉන්න වෙලාවක මේක කරන්න. මොකද මේකට ගොඩක් කාල සීමාවක් වැය වෙනවා. මොකද ඔයාලා අර table එකත් බලාගෙන තමයි ඔයාලා මේ වැඩේ කරන්න ඕනි. එතකොට මං හිතනවා මේ වීඩියෝ එකේදී ඔයාලට idea එකක් එන්න ඇති කියලා කොහොමද exclude කරන්නේ permanently කියලා. මොකද මම මේක එකින් එක කරන්න ගියේ නැත්තේ. මොකද මේක එකින් එක කරන්න ගියොත් සාමාන්‍යයෙන් පැය එකමාරක්වත් යනවා අර list එක බලාගෙන මේ පැත්ත fill කරන්න ගියාම. එතකොට ඔයාලටත් මේ වීඩියෝ එක එපා වෙනවා. ඒක නිසා තමයි මම ඊටමත් කෙටියෙන් මේකේ ස්ක්‍රීන්ෂොට් ටිකක් ගහලා ඔයාලට දාන්නම්. එතකොට මේ ස්ක්‍රීන්ෂොට් ටික බලාගෙන ඔයාලට සාමාන්‍යයෙන් විනාඩි 10ක් 15ක් විතර වැය කරලා මේ ටික ෆිල් කරගෙන මේ ටික ඊටමත් පහසුවෙන් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට eBay dropshipping සහ direct shipping මුල ඉඳන් අපිත් එක්ක එකතු වෙලා ඉගෙන ගන්න අවශ්‍ය නම්, ඒ කියන්නේ ඔයාලට මේ වීඩියෝස් බලලා මේ වැඩේ තනියම කරගන්න බැරි නම් ඔයාලට පුළුවන් අපේ ඉන්ස්ටිටියුට් එකත් එක්ක ජොයින් වෙන්නත් හැකියාවක් තියෙනවා. මොකද මම මාසෙකට ළමයි 10ක් වගේ සුළු පිරිසක් තමයි ගන්නෙ. මොකද එතකොට ඔයාලට පුළුවන් මාත් එක්ක එකතු වෙලා එකට වැඩ කරන්න හැකියාවක් තියෙනවා. එතකොට ඔයාලගේ accounts හදන තැන ඉඳලා verification එක, listing දාන විදිහ, marketing techniques, ඒ වගේ ගොඩක් දේවල් අපි අපේ sessions වලදී කතා කරනවා. එතකොට ඉතාමත් සුළු මුදලක් තමයි මම ගන්නෙ. sessions 6ත් 10ත් අතර තියෙන්නේ course එක මාස 8ක කාල සීමාවක් යනවා. එතකොට මේ හැම දෙයක්ම ඔයාලට practically තමයි කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට ගොඩක් ලොකු knowledge එකක් එනවා මේ eBay dropshipping සහ direct shipping සම්බන්ධයෙන්. මම හිතනවා එහෙනම් මේ වීඩියෝ එකේදී ඔයාලට තිබ්බ ප්‍රශ්න ගැටලු ගොඩක් අඩු වෙන්නේ නැති කියලා අපි ඉස්සරහදීත් මේ වගේ ඉතාමත් වැදගත් වීඩියෝස් ගැන මේ වගේ වැදගත් දේවල් ගැන වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලා අපිව subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. මොකද මගේ මොන හරි වැරදි අඩුපාඩු තියෙනවා නම් ඒවත් comment එකක් දාන්න. මොකද අපිට මේ දේවල් ගොඩක් වැදගත් වෙනවා. ඉස්සරහට ඔයාලට හොඳ service එකක් දෙන්න. එහෙනම් අපි තව දවස් 2-3කින් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් හැමෝටම ජය වේවා, සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.